ඉරිසියා කරන්න නම් එපා. මේ මනුෂ්‍ය ජීවිතේ නම් අවුරුදු 50කින් 60කින් අපි මැරිලා යනවා. ප්‍රේතයන්ගේ ආයුෂ කියන්න බෑ. පාපේ ධර්මයට ජීවත් වෙනවා. මනුස්ස ලෝකේ ඉපදුනාට පස්සේ දරිද්‍රව දුප්පත්ව උපදිනවා. මනුස්ස ලෝකේ ඉපදුනාට පස්සේ නැතුව උපදිනවා. අවලස්සන වෙලා උපදිනවා. යසස නැති වෙනවා. ඉරිසියා කරන කෙනාට ප්‍රසිද්ධිය නම් හම්බ වෙන්නේ නෑ. කීර්තිය හම්බ වෙන්නේ නෑ. අනිත් අයගේ හොඳ නම හම්බ වෙන්නේ නෑ. හැකිලෙනවා එයා. කොහේ ගියත් තනියෙන් එන්න සිද්ධ වෙනවා. විඳව විඳව ඉන්න සිද්ධ වෙනවා. ස්වාමියාගේ ආදරේ නැති වෙනවා. බිරිඳගේ ආදරේ නැති වෙනවා. දරුවෝ තමාව ගණන් ගන්න නැතුව යනවා. දෙමව්පියෝ දරුවෝ කොන් කරනවා. අතිශයින් බල මේ බරපතල පාපය. මේ අවුරුද්දේ හොඳට හිතට ගන්න මම නම් ඉරිසියා කරන කෙනෙක් වෙන්නේ නෑ කියලා. මං දැක්ක අටුවාවල තියෙනවා විස්තර, පුරාණ ආචාර්යන් වහන්සේලා මේක විස්තර කරනවා. සත්තු මරපු කෙනාට කණ්ඩ මස් ටිකක් තියෙනවා. හොරකම් කරපු එකාටත් ගෙනාපු හොරකම තියෙනවා. වැරදි කාම සේවනය.